ඔයා දන්නවද කෙනෙක්ට අපි දෙයක් කියන එක එක ක්‍රම තියෙනවානේ. සමහරට හොඳ ලස්සන ක්‍රමයකට කිව්වොත් ඒ දේ ඒකට දැන් සමාව වෙන්න කියන දේ උනත් හරි ක්‍රමයකට කියනවා නම් ඒ අර වැරද්දක් වුණත් ඒ මනුස්සයා සමාව දෙන්න පෙළඹෙනවා දෙවතාවක් හිතන්නේ නැතුව. ඒක නිසා අපි සොරි කියන එක විතරක් නවත්තලා වෙන මොනවද තව කියන්න පුළුවන් කියලා බලමු. pardon me කියන එකේ තේරුමත් සමාව දෙන්න මට කියන එක තමයි. එහෙම නැත්නම් ඔයාට ආයේ කියන්න පුළුවන් I beg your pardon. මං ඔයාගෙන් සමාව ඉල්ලනවා. ඒ කියන්නේ බෙග් කියලා කියන්නේ හිඟා කනවා කියන එක. නමුත් ඒකේ තේරුම හිඟා කනවා සමාව අය දිනවා කියන එක. හිඟා කනවා කියන එක කරන්නේ කෙනකින් යටහත් පහත් වෙලා යමක් ඉල්ලන එකනේ. ඉතින් ඒක තමයි I beg your pardon කියලා කියන්නේ. මම ඔබගෙන් සමාව අයදිමි. I owe you an apology. මම ඔබගේ සමාව දීමට ණය ගැති. I owe you an apology. මම ඔබගේ සමාව දීමට ණය ගැති. ඔයාලට තේරෙනවනේ මෙතන I owe කියලා කියන්නේ ණය ගැති කියන එක. මම ණය ගැති you an apology. ඔයාගේ සමාව දීමට ණය ගැති. දැන් ඕනම කෙනෙක්ට තේරෙනවනේ දැන් ওই විදිහට යටහත් පහත් වෙලා මිනිස්සුන්ගෙන් සමාව ඉල්ලුවම I am sorry කියලා විතරක් කියන්නේ නැතුව ওই විදිහට යටහත් පහත් වෙලා සමාව ඉල්ලුවම ඕන කෙනෙක්ගේ පෙළඹෙනවා සමාව දෙන්න. I regret මම පසුතැවිලි වෙනවා. I regret what I did. මම කරපු දේ ගැන මම පසුතැවිලි වෙනවා. ඒකත් හොඳ ක්‍රමයක් තමයි sorry කියලා කියන්න. කියන්නේ මම වරද බාරගත්ත කියන එක තමයි ඔතන කියන්නේ. I regret what I did. මම කරපු දේ ගැන මම පසුතැවිලි වෙනවා. I made a mistake. මම වැරද්දක් කරා. මගෙන් වැරද්දක් වුණා. I am sorry. මට සමාව වෙන්න. තව එකක් බලමු. I hope you can forgive me. මම හිතනවා ඔයාට මට සමාව දෙන්න පුළුවන් කියලා. I hope you can forgive me. මම හිතනවා ඔයාට මට සමාව දෙන්න පුළුවන් කියලා. I didn't mean to hurt you. මම ඔයාට රිද්දන්න හිතුවේ නෑ. I didn't mean to hurt you. ඒකත් සොරි කියන ක්‍රමයක් තමයි. I didn't mean to hurt you. ඔයාට රිද්දන්න කියලා මම හිතුවේ නෑ. I am truly remorseful. Remorseful කියන්නේ කනගාටු වෙනවා. regret වගේම remorseful කියන්නේ පසුතැවිලි වෙනවා. I am truly remorseful. මම ඇත්තටම පසුතැවිලි වෙනවා. I feel terrible for my actions. ඒ කියන්නේ මගේ ක්‍රියාවන් ගැන මට බයක් දැනෙනවා. හේතුව තමයි බයක් දැනෙනවා කියලා කියන්නේ මම කරන දේවල් වලින් ඔයාට මොකක් හරි මේ කියන්නේ ප්‍රශ්නයක් ඇති වෙයි කියලා මට බයක් දැනෙනවා. කියන්නේ මට සමාව වෙන්න කියන එක තමයි මේ නොකිය කියන්නේ. I feel terrible for my actions. මට මගේ ක්‍රියාවන් ගැන බයක් දැනෙනවා. I apologize for my behavior. මම සමාව අයදිනවා වරදට සමාව ගන්න මගේ හැසිරීම ගැන. කියන්නේ මොකක් හරි වැරද්දක් වෙලා තිනවා. මුටිය රූඩ්ලි එහෙම නැත්නම් තරහ විදිහට හරි රන් වෙන විදිහට හැසිරලා තියෙනවා. නමුත් ඒක පස්සේ මෙයා තේරුම් අරගෙන කියනවා I apologize for my behavior. මගේ හැසිරීම සම්බන්ධව මං වරදට සමාව ගන්නවා. ඒකත් සමාව ඉල්ලන ක්‍රමයක්. Please accept my apologies. ඒ කියලා කියන්නේ කරුණාකරලා මගේ කනගාටුව පිළිගන්න. ඒකත් සමාව ඉල්ලන ක්‍රමයක් තමයි. Please accept my apologies. I am sorry for any misunderstanding. ඒ කියන්නේ මොකක් හරි යම් වරද බවට අහ ගැනීමක් වුණා නම් ඒ හින්දා මගෙන් වැරද්දක් වුණා නම් මට සමාව වෙන්න. I am sorry for any misunderstanding. වරද බවට හිමක් වුණා නම් ඇති වුණා නම් සමාව වෙන්න. I am sorry for part in this. I am sorry for part in this. මගේ කොටස ගැන මට කනගාටුයි. يعني මොකක් හරි දෙයක් වෙච්ච දෙයක් ගැන එයාගේ ඒ දේ ගැන කනගාටුයි කියන එක තමයි කියන්නේ. I am sorry for my part in this. මගේ කොටස my part in this මේ ගැන මගේ කොටස ගැන කනගාටුයි. මොකක් හරි මගෙන් වැරද්දක් වුණා නම් ඒ ගැන මට කනගාටුයි. I am sorry for any offense caused. any offense caused කියන්නේ මොකක් හරි වැරද්දක් වුණා නම්. I apologize for any inconvenience. මොකක් හරි අපහසුතාවයකට ලක් වුණා නම් මම නිසා ඒ ගැන මම කනගාටු වෙනවා. I apologize. වරදට සමාව ගන්නවා. I apologize for any inconvenience. Apologize for my mistake. මම වරදට සමාව ගන්නවා මගෙන් වෙච්ච වැරද්දට. මම වරදට සමාව ගන්නවා මගෙන් වෙච්ච වැරද්දට. I apologize for my mistake. Forgive me for my error. Please forgive me for my error. ඒ කියලා කියන්නේ සමාව වෙන්න මට මගෙන් වෙච්ච වැරද්දට. මගේ වැරද්දට සමාව දෙන්න. Forgive කියලා කියන්නේ සමාව ඉල්ලන එක තමයි. මගේ වැරද්දට ඇත්තටම මම කනගාටු වෙනවා. මගේ වැරද්දට ඇත්තටම මම කනගාටු වෙනවා. I am truly sorry for my mistake. I am truly sorry for my mistake. I acknowledge my mistake කියලා කියන්නේ මම මගේ වැරද්ද පිළිගන්නවා. and apologize.
and I apologize ඒ කියලා කියන්නේ මම වරදට සමාව ගන්නවා. මගේ වැරද්ද පිළිගන්නවා. ඒ වගේම වරදටත් සමාව ගන්නවා. I take full responsibility. මම සම්පූර්ණ වගකීම ගන්නවා for my error. for my error කියන්නේ මගේ වැරද්දට සහ මම ඒකට මගේ වරදට සමාව ගන්නවා. I take full responsibility for my error and I apologize. I realize my mistake. මම අවබෝධ කරගත්තා මගේ වැරද්ද and I am sorry. මම සමාව ඉල්ලනවා. මට සමාව වෙන්න. ඔයාලට ඇහෙනව එදිනේ කුරුල්ලන්ගේ සද්දේ. නැචරල් පරිසරයක ඉන්නේ. වාහන ශබ්දයක් නැහැ මොකුත් නැහැ නැචරල් පරිසරයක ඉඳලා තමයි වැඩේ කරන්නේ. My sincere apologies. My mistake. My sincere apologies කියන්නේ මගේ අවංක සමාව ඉල්ලනවා මගේ වෙච්ච වැරද්දට. අවංකවම සමාව ඉල්ලනවා මගේ වෙච්ච වැරද්දට. මේ තාක් දුරට ඔයා මගේ වීඩියෝ එක බැලුවා නම් ඔයාට ගොඩක් දුරට මම හිතනවා ඔයාට තේරුම් ගන්න ඇති කියලා sorry කියන වචනේ ඇතුළත් කරලා වගේම නැතුව හරි ඔයාට වෙනම ක්‍රම තියෙනවා සමාව අයිදින් කෙනෙක්ගෙන්. නිරන්තරයෙන් වැරදි කර කෙනෙක්ගෙන් සමාව ඉල්ලන්න ගියොත් ඒක නම් හරියන වැඩක් නෙමෙයි. නමුත් අර අපිට මේක වැරද්දකින් මේ වැරද්දක් වුණොත් අත්තරදීමක් වුණොත් සමාව ඉල්ලන එක වෙනම කාරණයක්. ඉතින් ඔබට මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් කියලා හිතෙනවා නම් ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න, share කරන්න, comment කරන්න, like කරන්න. ඔයාට කැමති අදහස් comment කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.